බයිනොකියුලර්ස් ගැන අපි කලින් කරපු වීඩියෝස් 4ෙදි අපි කතා කළානේ බයිනොකියුලර්ස් වල වැදගත්කම මොන වගේද කියන එක ගැන. ඊළඟට බයිනොකියුලර්ස් වල කොටස්, ඊළඟට බයිනොකියුලර්ස් වල ස්පෙસિෆිකේෂන්ස් ගැන. ඊට පස්සේ අපි අන්තිමට කතා කළා 4 වෙනි එකෙන් බයිනොකියුලර්ස් මිලදී ගන්න ටිප්ස් 10ක්. එතකොට අපි මේ 5 වෙනි වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ ඉතා කෙටියෙන් මේ ප්‍රැක්ටිකලි බයිනොකියුලර් එකක් ෆීල්ඩ් එකේ පාවිච්චි කරන්නේ කොහොමද කියන එක කතා කරන්නයි. ඊළඟට විශේෂයෙන් අපි බයිනොකියුලර් එකක් මිලදී ගත්තොත් අපි කොහොමද බයිනොකියුලර් එකක් පරිස්සම් කරගන්නේ කියන එක ගැන කතා කරන්න. මේ බයිනොකියුලර්ස් පාවිච්චිය ගැන තමන්ගේ පරිස්සම ගැන කියන්න තියෙන ඉතා වැදගත් දෙයක් තමයි කිසිම වෙලාවක ඉරට හරි නැත්නම් වෙන බ්‍රයිට් ලයිට් එකකට කිසිම වෙලාවක බයිනොකියුලර් එක එල්ල කරන්න එපා. ඒ කියන්නේ බයිනොකියුලර් එකෙන් ඉර දිහාවත් බ්‍රයිට් ලයිට් එකක් දිහාවත් බලන්න යන්න එපා. S2 සදහටම මේ පෙනීම නැති වෙන්න පුළුවන්. ඒ තරම් ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. මොකද බයිනොකියුලර් එකෙන් කරන්නේ ආලෝක කිරණ එකතු කරලා සාන්ද්‍ර කරලා කන්සන්ට්‍රේට් කරලා ඇහැට දෙන එකනේ. එතකොට හරියට අපි අර මැග්නිෆයින් ග්ලාස් එකකින් මේ අපි ඉස්සර ඔය කාචයක් පාවිච්චි කරලා කුළුම් පුච්චනවා, කඩදාසි පුච්චනවා එහෙම කරන්නේ. ඒ වගේ දෙයක් තමයි වෙන්නේ ඇහැට බයිනොකියුලර් එකෙන් ඉර දිහා බැලුවොත්. බලන්න කොයිතරම් බ්‍රයිට්ද කියලා. හරි මේ ඉතින් මේ බ්‍රයිට්නස් එක දිහා මේ බයිනොකියුලර් එකෙන් බැලුවොත් ඉවරයි. ඒක නිසා ඒක නම් කිසිම වෙලාවක කරන්න එපා. මේ බයිනොකියුලර් එක පාවිච්චි කරන තමන්ගේ දරුවෝ හරි කාට හරි ඒක කියලා තියන්න. ඉර දිහා නම් බලන්න එපා කිසිම වෙලාවක කියලා. ඉර පායන වෙලාවකවත් බහින වෙලාවකවත් බලන්න එපා. මොකද ඒක ඒ තරමට භයානකයි. හරි. එතකොට බයිනොකියුලර්ස් පාවිච්චි කරනකොට දැන් මේ බැරල්ස් දෙකක් මෙහෙම තිබුණාට දැන් අපි ඔය කාටුන් වල ෆිල්ම්ස් වල දකිනවා මෙහෙම අටේ ඉලක්කමක් හරවලා තිනවා වගේ ඒක ඇතුලෙන් පේන විදිහට අඳිනවා හරි නැත්තම් කාටුන් නම් එහෙමයි නැත්තම් පෙන්නනවා ඒ වගේ එකක් අස්සෙන් පේන විදිහට. එහෙම නෙවෙයි ඇත්තටම බයිනොකියුලර් එකක් ඇතුලෙන් බැලුවාම පේන්න ඕනේ. මේ බැරල් දෙකක් තිබුණාට තනි රවුමක් ඇතුලෙන් පේන විදිහට තියෙන්න ඕනේ. ඒක තමයි මේ හින්ජ් එක තියෙන්නේ ලං කරගන්න ඈත් කරගන්න. එතකොට තමන් බයිනොකියුලර් එක ෆීල්ඩ් එකේ පාවිච්චි කරන්න ගත්ත ගමන් මෙහෙම S2 තියලා තනි රවුමකින් පේන විදිහට බැරල්ස් දෙක ලං කරගෙන හරි ඈත් කරගන්න එක හරි කරන්න ඕනේ. තනි සර්කල් එකක් තමයි පේන්න ඕනේ. ඒක හදාගත්තාට පස්සේ අපි බලනවා අපි මේ ඩයොප්ටර් වීල් එක තමන්ගේ හරියන විදිහටද තියෙන්නේ කියලා. ඒ තැනටද තියෙන්නේ කියලා. ඒක තමන්ට හරි නැත්තම් හදාගන්න පුළුවන්. ඒක අපි අපේ කලින් වීඩියෝ එකේ කිව්වා කොහොමද කරන්නේ කියලා. බයිනොකියුලර් එක හැමතිස්සෙම බයිනොකියුලර් එකේ කේස් එකේ ඕනි අරගෙන යන්න. අපි යම් දුරකට යනවා නම් ඒ කියන්නේ අපි ගෙදර ඉඳලා පයින් යන දුරක නැත්තම් ගෙදර වත්තේ බලනවා නම් අපි ගෙදරදීම බයිනොකියුලර් එක කරේ දාගෙන යනවනේ. එහෙම නැත්නම් අපි කොහේ හරි තැනකට ගිහිල්ලා නම් බයිනොකියුලර් එක පාවිච්චි කරන්න යන්නේ. එහෙමනම් බයිනොකියුලර් එක අපි මොකක් හරි බෑග් එකක දාගෙන යනවනේ. ඒ බෑග් එකේ දාගන්නකොට ඊට කලින් අපි බයිනොකියුලර් එකේ කේස් එකේ දාගන්නවා. මොකද බයිනොකියුලර් එකේ කේස් එක සෑහෙන හොඳ ප්‍රොටෙක්ෂන් එකක් දෙනවා බයිනොකියුලර් එකට. දැන් කේස් එකේ දාන එකේදී ආයෙ මං හිතන්නේ අමුතුවෙන් කියන්න ඕනෙත් නෑ. ලෙන්ස් කැප්ස් වලින් වහලා ඊට පස්සේ ඕනි දාගන්න කේස් එකට. ඊළඟට බයිනොකියුලර් එක ඇඳුම් එක ගෙනියන වෙලාවක නම් ඇඳුම් අතරේ පැක් කරන්න මතක තියාගන්න. මෙහෙම ටවල් එකක වගේ පොතලා ටවල් එක දාගන්න පුළුවන්නේ. පුළුවන් තරම් අර කුෂන් වෙන විදිහට තියාගන්න කියන එක තමයි අදහස. පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් එකක නම් ඒක හුඟක් වැදගත්. අනික තමයි දැන් බයිනොකියුලර් එකක් පාවිච්චි කරනකොට මම මේක කලිනුත් කිව්වා පාවිච්චි කරනකොට හැමතිස්සෙම මේ බයිනොකියුලර් එකේ ස්ට්‍රැප් එක පාවිච්චි කරන්න. ඒක කරේ දාගෙන පාවිච්චි කරන්න. ඒක නෙක් ස්ට්‍රැප් එකක් නම් බෙල්ල වටේ දා ගන්නවා නම් එහෙම නැත්නම් අර ස්ලිං ටයිප් එකට මෙහෙම හරහට එහෙම දා ගන්නවා නම් ඒ විදිහට නැත්නම් හානස් එකක් නම් මේ විදිහට ඒක දාගෙන එහෙම හැමතිස්සෙම බයිනොකියුලර් එක ස්ට්‍රැප් එක පාවිච්චි කරලා ස්ට්‍රැප් එක හරි හානස් එක හරි පාවිච්චි කරලා ඒ පරිස්සම තියාගන්න ඕනි. මේ එහෙම වදින්නේ නැති වෙන්න, වැටෙන්නේ නැති වෙන්න. ඒ කියන්නේ ඒ chance එක අඩු වෙන්න. තව වැදගත් දෙයක් තමයි මෙතනදී දැන් මේක විශේෂයෙන් වැදගත් වෙන්නේ නෙක් ස්ට්‍රැප් එකක් පාවිච්චි කරන කෙනෙකුට. දැන් හිතන්නකෝ අපි මෙන්න මේ වගේ තැනකින් යන්න යනවා කියලා. ගල් තියෙන තැනකින් හරි එහෙම යන්න සිද්ධ වුණොත් අපිට මෙහෙම ඉස්සරහට නැවෙන්න සිද්ධ වෙනකොට මේක බයිනොකියුලර් එක මෙහෙම පැද්දෙනවනේ ඉස්සරහට.
එහෙම පැද්දිලා ඉස්සරහ තියෙන ගලක හරි කොටයක හරි වදින්න පුළුවන්. එතකොට ඒක මේ හානසකේදී නම් හරිම සීමා සහිතයි. හැබැයි නෙක්ස්ට් ස්ට්‍රැප් එකක් පාවිච්චි කළොත් මේ පැද්දීම සෑහෙන වැඩි. ඉතින් ඒ නිසා ඒක ගැන පරිස්සම් වෙන්න ඕනේ. තව එක වැදගත් දෙයක් තමයි බයිනොකියුලර්ස් පරිස්සම් කර ගැනීම ගැන ෆීල්ඩ් එකට යනකොට මේ වැස්සෙන් වතුරෙන් පරිස්සම් කරගන්න මොනවා හරි වෝටර්පෲෆ් බෑග් එකක් අඩු ගානේ ප්ලාස්ටික් බෑග් එකක් හරි ගෙනියන්න. ඒක වෝටර්පෲෆ් බයිනොකියුලර් එකකට වුණත් වෝටර්පෲෆ් එකකට යම් ප්‍රමාණයක් එහෙම වැස්ස දරා ගන්න පුළුවන්කමක් තියෙනවා. එහෙමයි කියලා අපි බයිනොකියුලර් කොහේ වැස්සේ දෙන්න දෙන්නේ නැහනේ. එහෙම නැති බයිනොකියුලර් එකකට නම් අනිවාර්යෙන් තියෙන්න ඕනේ මොනවා හරි වෝටර්පෲෆ් බෑග් තියෙනවා. විශේෂ මැටීරියල් එකකින් හදපු අවුට්ඩෝර් මේ ඉක්විප්මන්ට් විකුණන තැන්වල තියෙනවා. මේක ගත්ත ගමන් මේක ටෙස්ට් කරලා බලන්න මේ ඇත්තටම හොඳ තත්ත්වයෙන් වෝටර්පෲෆ් කම තියෙනවද කියලා. එහෙම නැත්නම් ප්ලාස්ටික් බෑග් එකක් එහෙම එකක් ගන්න ඒකකින් පුළුවන් මේ වැඩේ කරගන්න. මේ බයිනොකියුලර්ස් ගෙදර තියාගන්නකොට විශේෂයෙන් ලංකාව වගේ හියුමිඩිටි ගොඩක් වැඩි පරිසරයක් තියෙන තැන්වල බයිනොකියුලර්ස් වලට එන්න පුළුවන් ලොකු ප්‍රශ්නයක් තමයි ලෙන්සස් වල ඇතුලේ ප්‍රිසම්ස් වල ෆංගස් බැඳෙන්න පුළුවන්. ඒක වළක්ව ගන්න හියුමිඩිටි අඩු වෙන විදිහට බයිනොකියුලර් එක ස්ටෝර් කරලා තියාගන්න ඕනේ. ඉතින් වැදගත් වෙන දෙයක් තමයි ඩ්‍රයි කැබිනට්ස්. ඒවා ඔය කැමරා බඩු එහෙම තියෙන shops වල තියෙනවා. එහෙම නැත්නම් ඩෙසිකේටර්ස් පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඩ්‍රයි කැබිනට් එකක් Tamanට ගෙදර හදාගන්නත් පුළුවන්. ලෙන්සස් හොඳට ක්ලීන්ව තියෙන්න ඕනේ හැමතිස්සෙම. ටච් වෙන්න දෙන්න එපා. ලෙන්සස් ක්ලීන් කරද්දී හැමතිස්සෙම මේ ලෙන්ස් ක්ලෝත් එකක් පාවිච්චි කරන්න ඕනේ. නිකන් ටී-ෂර්ට් වලින් අහල මේ පිහදාන්න නැතුව. දැන් මේකේ ලෙන්සස් වල පොඩ්ඩක් මෙහෙම ස්ටේන් එකක් වගේ තියෙනවා. එතකොට බොහොම සොෆ්ට්වට මෙහෙම සර්කියුලර් මෝෂන් එකකින් පිහදාන්න තමයි තියෙන්නේ. එහෙම සොෆ්ට්වටම ලෙන්ස් ක්ලෝත් එකේ බරෙන් විතරක් ක්ලීන් වෙන්නේ නැත්නම් එතකොට චුට්ටක් මෙහෙම ඇඟිල්ල පොඩ්ඩක් මේකට තියලා තද කරන්න නැතුව යන්තමට අතුල්ලලා ක්ලීන් කරන්න අතේ බර ලෙන්ස් එකට දෙන්න එපා. හැබැයි ලෙන්ස් එකේ ඩස්ට් තියෙනවා නම් ඒ විදිහට පිහදාන්න යන්න එපා. ඉස්සෙල්ලා ඩස්ට් ටික ගසලා දාලා ඉන්න ඕනි. දැන් ලෙන්සස් වල ඩස්ට් තියෙනවා නම් එහෙම පිහදානකොට ලෙන්සස් මෙහෙම උඩ පැත්තට අල්ලගෙන කරන්න මේ වගේ මේ ලෙන්ස් ක්ලෝත් එකේ කොනකින් වගේ මෙහෙම ඩස්ට් ගසලා දාන එක වගේ එකක් තමයි කරන්න ඕනි. ඩස්ට් තියෙනවා නම් කොයි වෙලාවකවත් ලෙන්ස් එක අතුල්ලලා පිහදාන්න යන්න එපා. එතකොට අර මේ කෝටින්ග්ස් තියෙනවා නම් කෝටින්ග්ස් සීරෙනවා. කෝටින්ග්ස් නැති වුණත් ඉතින් ලෙන්ස් එක යම් තරමකට ස්ක්‍රැච් වෙන්න බැරි කමක් නැහැ. හැබැයි එහෙම ඩස්ට් ගසන්න පාවිච්චි කරන ලෙන්ස් ක්ලෝත් එක නිකන් නෝමල් ලෙන්ස් ක්ලීනින් වලට පාවිච්චි කරන්න එපා. ඒක වෙනම තියාගන්න. රයිට්. දැන් ඩස්ට් තියෙනවා නම් බයිනොකියුලර් එකේ මේ වගේ දැන් මෙතන ඩස්ට් පොඩ්ඩක් තියෙනවා. ඒක පේනවා ඇති කියලා හිතනවා. ඒ වගේ අවස්ථාවකට මෙහෙම බ්‍රෂ් එකක් සොෆ්ට් බ්‍රෂ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේකප් බ්‍රෂ් එකක් හොඳයි. මේක බ්‍රෂ් එකක්. එහෙම නැත්නම් පේන් බ්‍රෂ් එකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. මේ හැබැයි සොෆ්ට් බ්‍රිසල්ස් තියෙන එකක්. එහෙම අරගෙන මෙහෙම නිකන් ඩස්ට් ටික ගසලා දාන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න අර දැන් මේ වගේ මූවිංగ్ පාර්ට්ස් තියෙන වෙලාවක ඒවා ඇතුළට ඩස්ට් යන විදිහට කියන්නේ දැන් මෙහෙම අල්ලගෙන පිහ දැම්මොත් මේක අස්සට යන්න පුළුවන්. එහෙම නැතුව ඩස්ට් ටික ගැලවිලා වැටෙන විදිහට එහෙම පිහ දාන්න. නැත්නම් අපි නිකන් එයා බ්ලෝ කරන්න පුළුවන් විදිහක් තියෙනවා නම් එහෙම හරි කමක් නැහැ. හැබැයි ඩස්ට් ගැලවිලා වැටලා යන විදිහටයි පිහ දැමෙන්න ඕනේ. අනිත් එක තමයි අර ඒ බ්‍රෂ් එක පාවිච්චි කරන්න එපා ලෙන්සස් උඩට. අතන කුරුල්ලෝ ඉන්නවා මාරු විදිහට. අර සෑන්ඩ් බායක උඩ. දැන් ඒවත් මේකේ තියෙනවා. මේ ටික පේනවද ඉස්සරහා මෙහෙම නිකන් මේක ලං වෙනවා ඈත් වෙනවා කියන්නේ. දැන් මම කියලා හිතනවා. හරි ඔහොම අල්ලන් ඉන්නකෝ මම ආයෙ පාරක් එහෙම ගන්න. යන්න.